Hello everyone. බොහෝ දෙනෙක් මගෙන් බබාලත් එක්ක ඒ වගේම දරුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරනකොට අවශ්‍ය වෙන වචන ඒ වගේම වාක්‍ය ටිකක් ඉල්ලුවා. ඉතින් අද දවසේ මම තීරණය කළා එයාලට ඊටාම ප්‍රයෝජනවත් වාක්‍ය ටිකක් ලබා දෙන්න, phrases ටිකක් ලබා දෙන්න දරුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතාව ආරම්භ කිරීමට අවශ්‍ය වෙන. දැන් ඔබ සමහර විට දරුවෝ නැති කෙනෙක් වෙන්නත් පුළුවන් නේ. ඒ වුණාට මේ වාක්‍ය ටික ඔබට ඉතාම වටිනවා. කවදා හරි දවසක කුමන හෝ අවස්ථාවක ඉංග්‍රීසි ටිකක් දන්න දරුවෙක් එක්ක ඔබට කතා කරන්න සිද්ධ වුණොත් මේ වාක්‍ය ටික ඔබ දැනගෙන ඉන්න එක ඉතාම ප්‍රයෝජනවත්. ඉතින් අද දවසේ මම ඔබට වාක්‍ය 15ක් 20ක් විතර කියලා දෙනවා. දරුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරනකොට ඔබ අනිවාර්යයෙන්ම දැනගෙන සිටිය යුතුම. හොඳයි, පළවෙනි වාක්‍ය තමයි ඊටම සරල වාක්‍යයක්. පළවෙනි වාක්‍ය come and sit here. come and sit here. මොකද්ද සිංහල තේරුම? ඇවිල්ලා මෙතන වාඩි වෙන්න. come and sit here. ඇවිල්ලා මෙතන වාඩි වෙන්න. ඔබ දරුවොත් එක්ක කතා කරනකොට අනිවාර්යයෙන්ම body language එක use කරන්න. ඒ කියන්නේ අතින් ඔබ පෙන්නන්න come and sit here. ඇවිල්ලා මෙතන වාඩි වෙන්න. අන්න ඒ ආකාරයට. දැන් ඇවිල්ලා වාඩි වෙන්න කෝ කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? come and sit will you. අපි ආදරෙන් කියනවානේ ඇවිල්ලා වාඩි වෙන්නකෝ. come and sit will you. will you දාන්න වාක්‍ය අවසානයේට. හොඳයි, ඊගා වාක්‍ය තමයි don't bite your nails. දැන් පුංචි ළමයි නියපොතු එහෙම කනවනේ නේද? පුංචි ළමයි නියපොතු එහෙම කනවා. ඒතකොට අපි කියනවානේ නියපොතු කන්න එපා. කොහොමද කියන්නේ? don't bite your nails. නියපොතු කන්න එපා. don't bite your nails. හොඳින් මතක තියාගන්න. හොඳයි, ඊගාව එක තමයි what do you want. what do you want කියන්නේ මොනවද ඔයාට ඕන? what do you want? මොනවද ඔයාට ඕන? දැන් ඔයා දරුවත් එක්ක සුපර් මාකට් එකකට එහෙම ගියාම ඔබ දරුවගෙන් අහන්න, බබාගෙන් අහන්න, පුතා what do you want? පුතා what do you want? මොනවද ඔයාට ඕන? එතකොට එයා කියයි I want කියලා එයා කියයි. එයාට චොක්ලට් එකක් ඕනි නම් I want a chocolate. එයාට ටොෆී එකක් ඕන නම් I want a toffee. එයාට ටෝයි කා එකක් ඕන නම් I want a toy car. එයා කියයි. දැන් ඔබ ළමයා එහෙම කීවේ නැත්නම් එහෙම සුපර් මාකට් එකේදීම උඩ යන්න ළමයාට ගහන්න එහෙම එපා. හරි. ළමයාට ගහන්න එපා. සමහර විට ළමයා සිංහලෙන් කියයි මට ඕන කියලා සිංහලෙන් කියන්න පටන් ගනි. හරි. එතකොට දරුවාට කියන්න please speak in English. I want කියලා පොඩි help එකක් දෙන්න. I want කියනකොට එයා කියයි I want a chocolate. I want a toy car. ඒ විදිහට කියයි. මේක එකපාරටම අපි දරුවගෙන් බලාපොරොත්තු වෙන්න බෑ. ටික ටික දරුවා English language එකට හුරු කරවන්න ඕන. හොඳයි, ඊගාව එක don't put it in your mouth. don't put it in your mouth කියන්නේ ඕක කටේ දාන්න එපා. ඕක කටේ දාගන්න එපා. දැන් සමහර දරුවෝ ඉන්නවා පොඩි දෙයක් හම්බුණත් ඒක කටේ දා ගන්නවනේ. කටේ දා ගන්නවා. ඒතකොට අපි කියනවානේ ඕක කටේ දා ගන්න එපා. don't put it in your mouth. don't put it in your mouth. ඔබ පුරුදු වෙන්න මේ වාක්‍ය කොටස් ඔබ හොඳට කටට හුරු කරගන්න. මේ සමගම ඔබට මතක් කරන්නට කැමති අපි Zoom හරහා සතියට දින දෙකක් උගන්වන ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාවක් පවත්වනවානේ. ඉතින් ඔබත් කැමති නම් ඒට සම්බන්ධ වෙන්න, ඒ වගේම ඒ පිළිබඳ විස්තර දැනගන්න අපගේ නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. නොමිලේ දේශනයට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි භාෂාව ඉක්මනින් ඉගෙන ගන්න ආකාරය, ඒ වගේම අපේ කෝස් එක කොහොමද පවත්වන්නේ කියලා ඒ සෑම සියලු විස්තරයක්ම දැනගන්න පුළුවන්. කිසිදු වයස් ભેදයක් නැහැ. ඒ වගේම ලංකාවේ විතරක් නෙවෙයි ලෝකයේ ඔයා කොතනක සිටියත් මේ නොමිලේ දේශනයට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ නොමිලේ දේශනයට සම්බන්ධ වෙන්න පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළමු කමෙන්ට් එකෙත් අපි දාලා තියෙනවා අපේ WhatsApp group link එක. ඉතින් ඒ link එක හරහා අපේ group එකට join වෙලා අපගේ පාඨමාලාව පිළිබඳ සියලු විස්තර ලබා ගන්න පුළුවන්. ඒ වගේම නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. හොඳයි, අපි යමු ඊගා වාක්‍යයට. put on your shoes. put on your shoes කියන්නේ මොකක්ද? ඔයාගේ සපත්තු දාගන්න. put on your shoes. ඔයාගේ සපත්තු දාගන්න. දැන් අපි කියනවානේ මෙහෙමත් දැන් දරුවත් එක්ක හවස නිකන් එළියට වගේ යනකොට නේද? ඔයාගේ සෙරෙප්පු දාගන්න කියනවනේ අපි. කොහොමද කියන්නේ? simply put on your slippers.
put on your slippers. ඔයාගේ සෙරෙප්පු දාගන්න. මේක දවසක් දෙකක් දරුවට කියනකොට හුරු වෙනවා. put on your slippers. ඔයාගේ සෙරෙප්පු දාගන්න. කොහොමද කියන්නේ මේ සමගම අපි දැනගමු මේ ඔයාගේ සපත්තු ගලවන්න කියලා කොහොමද කියන්නේ? take off your shoes. take off your shoes. ඔයාගේ සපත්තු ගලවන්න. මතක තියාගන්න put on කියන්නේ දාගන්න, take off කියන්නේ ගලවන්න. take off your shoes. ඔයාගේ සපත්තු ගලවන්න. ඊගාව එක. දැන් අපි කියනවානේ නාන්න වෙලාව හරි කියලා. නාන වෙලාව. එහෙම නැත්නම් නාන්න වෙලාව හරි. කොහොමද කියන්නේ? It's bath time. හරි simply කියන්න පුළුවන් අපිට it's bath time. නාන වෙලාව, නාන්න වෙලාව හරි. එහෙම නැත්නම් වාට කියන්න පුළුවන් it's time to have a bath. පුතා it's time to have a bath. පුතා නාන වෙලාව හරි. it's time to have a bath. ඒ විදිහට අපිට කියන්න පුළුවන්. ඊගාවට අපි කොහොමද කියන්නේ? ඔයා වැටෙයි කියලා. අපි කියනවානේ ඔයා වැටෙයි. කොහොමද කියන්නේ? You will fall. You will fall. දැන් සිංහලෙන් නම් ඔයා කියන්නේ අපි කෙලින්ම කියන්නේ වැටෙයි කියලා නේ. පුතා වැටෙයි නේද? පුතා වැටෙයි අපි කියනවා. නමුත් ඉංග්‍රීසියේදී කියන්නේ පුතා you will fall. පුතා you will fall. එහෙම කියනවා. දැන් අපි කියනවානේ වැටෙයි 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 ඔයා වැටෙයි. නේද? අපි සිංහලෙන් එහෙම කියනවානේ. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඒ විදිහටම තමයි. You will fall, you will fall, you will fall. Come here. මෙහාට එන්න. වැටෙයි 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 ඔයා වැටෙයි. මෙහාට එන්න. You will fall, you will fall, you will fall. Come here. ඔන්න ඔය විදිහට තමයි කියන්නේ. හොඳයි ඊගාව එක don't touch it. ඔබ ඒක නම් දන්නවනේ. don't touch it කියන්නේ ඒක අල්ලන්න එපා. මොනවා හරි දෙයක් අල්ලන්න යනකොට බබා එහෙම නැත්නම් ඔයාගේ දරුවා ඔබට කියන්න පුළුවන් don't touch it. ඒක අල්ලන්න එපා. දැන් බල්ලෙක් අල්ලන්න යනවනම් බල්ලා අල්ලන්න යනවනම් ගෙදර ඉන්න බල්ලා වුණත් නේද අල්ලන එක හොඳ නෑනේ වැඩිය. don't touch the dog. don't touch the dog. don't touch the cat. don't touch the switch. switch එක අල්ලන්න එපා. don't touch the switch. ඔබ මතක තියාගන්න අන්න ඒ විදිහට ඔබට කියන්න පුළුවන්. ඊට පස්සේ කොහොමද කියන්නේ? ගිහින් ඔයාගේ මූණ හොදන්න. ගිහින් ඔයාගේ මූණ සෝද ගන්න. go and wash your face. go and wash your face. ගිහිල්ලා ඔයාගේ මූණ සෝද ගන්න. ගිහිල්ලා ඔයාගේ අත් සෝද ගන්න. go and wash your hands. go and wash your hands. ගිහිල්ලා ඔයාගේ අත් සෝද ගන්න. හොඳට මතක තියාගන්න දරුවන්ට මේවා කියන්න. එතකොට එයාලා වචන අල්ලා ගන්නවා. ඉංග්‍රීසි ටික එයාලගේ කනට හුරු වෙනවා. හොඳයි ඊගාව එක. ඔයාට නිදිමතයිද? ඔයාට නිදිමතයි වගේද? කොහොමද අහන්නේ? Do you feel sleepy? Do you feel sleepy? ඔයාට නිදිමත දැනෙනවද? නිදිමතයි වගේද? එහෙම නැත්නම් ඔයාට අහන්න පුළුවන් are you sleepy? ඔයාට නිදිමතයිද? are you sleepy? එහෙම අහන්නත් ඔබට පුළුවන්කම තියෙනවා. හොඳයි ඊගාව එක තමයි ඔයාට සෙල්ලම් කරන්න ඕනද? Do you want to play? ඔයාට සෙල්ලම් කරන්න ඕනද? Do you want to play? Do you want to play? පුතා do you want to play? පුතා ඔයාට සෙල්ලම් කරන්න ඕනද? ඒ විදිහට ඔයාට අහන්න පුළුවන්. දැන් අපි කියනවානේ අපි එකට සෙල්ලම් කරමු. නේද? චූටි බබාලට අපි කියනවා අපි එකට සෙල්ලම් කරමු. කොහොමද කියන්නේ? Let's play together. together කියන්නේ එකට. Let's play together. අපි එකට සෙල්ලම් කරමු. Let's play together. හොඳයි. කොහොමද කියන්නේ අපි එකේ ඉඳලා 10ට ගණන් කරන්න? දැන් ඔය චූටි ළමයින්ට අපි කියනවානේ එකේ ඉඳලා 10ට ගණන් කරන්න. කොහොමද කියන්නේ? ගණන් කරනකොට අපි කියන්නේ count. ගණන් කරනකොට කියන්නේ count කියලානේ. එකේ ඉඳලා 10ට ගණන් කරන්න. count 1 to 10. count 1 to 10. එකේ ඉඳලා 10ට ගණන් කරන්න. right ඒ විදිහට අපිට කියන්න පුළුවන්. හොඳයි. නාන්න එහෙම යනකොට අපි දරුවන්ට කියනවා නේද කලිසම ගලවන්න කියලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කලිසම ගලවන්න කියලා? take off your pants. take off your pants. කලිසම ගලවන්න. right හොඳට මතක තියාගන්න හරිම සරලයි. දරුවන්ට පළවෙනි පාර දෙවෙනි පාර තේරුනේ නැතත් පළවෙනි පාර දෙවෙනි පාර ඔයා කියනකොට පොඩ්ඩක් අර ඔයාගේ body language එක use කරලා නේද කලිසම පෙන්නලා එහෙම කියන්නේ. නේ take off your pants කියලා. right ඊට පස්සේ ඔයා අහක බලාගෙන කීවත් එයාලා දන්නවා කීවේ මොකද්ද කියලා. හොඳයි ඊගාව එක. දැන් ඉස්කෝලේ එහෙම ඇරිලා ගෙදර ආපුවම අපි කියනවා නේද ගිහින් ඇඳුම් මාරු කරගන්න. ගිහින් ඇඳුම් මාරු කරගන්න. කොහොමද කියන්නේ? go and have a change. go and have a change.
ගිහින් ඇඳුම් මාරු කරගන්න. එහෙම නැත්නම් කියන්න පුළුවන් go and change your clothes. Go and change your clothes. ඒ විදිහට කියන්නත් පුළුවන්. right? ඔය විදිහට අපිට පුළුවන් දරුවොත් එක්ක කතා කරන්න. ඒ වගේම තව පොඩි වාක්‍ය කොටස් අපිට ගන්න පුළුවන්. නේද? අපි කතා කරනකොට දරුවත් එක්ක නේද? ඉක්මනට එන්න, come quickly. ඉක්මනට යන්න, go quickly. මල් ළඟට එන්න, come to me. මල් ළඟට එන්න, come to me. නේද? තාත්තා ළඟට යන්න, go to dad. go to dad. එහෙම නැත්නම් go to තාත්තා. දැන් අපි ලාංකිකයෝ වශයෙන් go to තාත්තා කීවත් වැරදි නෑ. right? සමහර අය dad කියනවනේ. go to dad. right? කාමරයට යන්න, go to the room. කාමරයට යන්න, go to the room. මන් දිහා බලන්න, look at me. මන් දිහා බලන්න, look at me. ඔය විදිහට නේද? අපි ඔය විදිහට දරුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරනකොට අපිට මේ වාක්‍ය ඕන වෙනවා. right? ඒ නිසා මේව මතක තියාගන්න. ඒ වගේම මම මතක් කරනවා නැවතත් අපේ අර නොමිලේ දේශනෙට අපගේ ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාවේ නොමිලේ දේශනෙට සම්බන්ධ වෙන්න පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළමු කමෙන්ට් එකේ තියෙනවා අපේ WhatsApp group link එක. ඉතින් group එකේ ඒ link එකෙන් අපේ group එකට සම්බන්ධ වෙලා පාඨමාලාව පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. right? එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.